ඉතින් ඔන්න අද මම ඔයාලට අරගෙන ආවේ iPhone software installation video එකක්. ඉතින් මේ තියෙන iPhone 6 Plus එකක්. ඉතින් මේකට ඇවිල්ලා තියෙන last iOS update එක 12.5.5. මේක තමයි last update එක. ඉතින් මේක ගෙදරදිම ඔයාලා කොහොමද flash කරලා install කරගන්නේ කියන එක තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය වෙනවා laptop එකක් or PC එකක්. ඊට පස්සේ ඒකට iTunes software එක install කරගන්න ඕනේ. ඊළඟට ඔයා මේකේ latestම IPSW එක download කරගෙන ඔයාලට පුළුවන් මේ වැඩේ start කරන්න. ඉතින් මේක මම step by step ඔයාලට කියලා දෙනවා. වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම පුංචි message එකක් තියෙනවා අපේ sponsor කෙනෙක්ගේ. ඒක බලලා අපි වීඩියෝ එකට යමු. ඉතින් සුපුරුදු විදිහටම ඔයාලා Windows keys, Office keys ගන්නව නම් යන්න vip-cdkdeals.com එකට. ඒකට ගිහිල්ලා ඔයාලා search කරන්න ඔයාලට අවශ්‍ය කරන key එක ඒක search කරලා ඉවරලා buy කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එක බලනවා නම් SB25 කියන discount code එක add කරලා අනිවාර්යයෙන්ම මිලදී ගන්න. එතකොට ඔයාලා 130ක මිල අඩු කිරීමක් කරනවා. ඒ වගේම ගොඩක් මලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ඉතින් මේකට අවශ්‍ය කරන ඔක්කොම links මම පහත description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහින් මිලදී ගැනීමක් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවෝ මේ ගැන දන්නේ නැත්නම් යාළුවන්ව දැනුවත් කරන්න පුළුවන්. Office keys, game key ඕනම එකක් මේ හරහා මිලදී ගන්න පුළුවන්. මේක මම full videos කරලා තියෙනවා. ඒව බලන්න ගිහිල්ලා ඔයාලට SB25 කියන discount code එක use කරලා මිල අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක මිලදී ගත්තට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඔයාලගේ license key එක දාලා ඔයාලගේ Windows එක Office එක activate කරගන්න කිසිම අවුලක් වෙන්නේ නැහැ. right. මේ විදිහට activate කරගන්න පුළුවන්. මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහත comment section එකේ comment එකක් දාන්න මම ඔයාලට අනිවාර්යෙන් support එක දෙනවා. හොඳයි මුලින්ම අපි iTunes software එක download කරගමු. දැනටමත් ඔයාලගේ iTunes එක install කරලා තියෙනවා නම් ඒක update කරගන්න latestම version එකට. මොකද errors එන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට iTunes download කියලා Google search කරාම Apple ලගේම website එක තියෙනවා මේක download කරගන්න. ඒක ඔයා 32 bit එකක්ද 64 bit එකක්ද ඔයාගේ computer එකට ගැලපෙන version එක download කරගන්න. මෙන්න මේ විදිහට පොඩි megabyte ප්‍රමාණයක් තමයි මේකට වැය වෙන්නේ. ඉතින් මම දැනටමත් මේක download කරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ folder එකේ තියෙනවා exe file එක 64 bit එක. ඊට පස්සේ මේක ඔයාලට පුළුවන් සාමාන්‍ය software එකක් install කරන විදිහටම double click කරලා run කරන්න. ඊට පස්සේ මේ විදිහට next කරන්න. ඔයාලට අවශ්‍ය නම් මේ text දාන්න default play එක ඔය දේවල් විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහේ process එක start කරන්න. ඉතින් මේකට පොඩි වෙලාවක් ගත වෙනවා. මම මේක speed කරලා තින්නේ. සාමාන්‍යයෙන් විනාඩි 3-4ක් විතර වගේ වැය වෙයි. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් installation එක. installation එකෙන් පස්සේ ඔයාලට මේ විදිහට මේක run කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවගේ user agreement එකට agree වෙලා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ අපි download කරගමු iPhone 6 Plus එකට තියෙන latestම IPSW එක. ඒ කියන්නේ මේකේ firmware එක download කරගමු. ඔයාලට පුළුවන් මේ විදිහට Google එකේ search කරන්න iPhone wiki firmware කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන theiphonewiki.com. ඉතින් මේකෙන් තමයි verified IPSW අපි ගන්නෙ. ඉතින් මේ ක්‍රමයට install කරන එක හොඳයි. මොකද එහෙම නැතුනොත් ඔයාලට මගදී installation එක cancel වුණොත් data ලොකු ප්‍රමාණයක් අපත යනවා. ඒ නිසා තමයි මේ විදිහට අපි download කරලා install කරන්නේ. මේ විදිහට ඔයාලට iPhone යටතේ 6 Plus බලා ගන්න පුළුවන්. මෙතන last update එක 12.5.5 click කර ගමන් download වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක use කරන්න. ඉතින් මේකට GB 2.5ක් විතර යනවා. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක iPhone එක recovery mode එකට ගන්න. ඒකට iPhone එක off කරලා home button එක press කරගෙන plug කරන්න ඔයාගේ USB cable එක computer එකට connect කරලා. ඊට පස්සේ iTunes logo එක phone එකේ දිස් වෙනවා. ඊට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට මේ විදිහට restore කරන්නත් පුළුවන්. මෙහෙම කරොත් මේක internally IPSW එක download වෙලා තමයි install වෙන්නේ. එතනදී ගොඩක් data වැය වෙනවා. සහ මගදී cancel වුණොත් ඔයාලට ඒ wastage එක වැඩි. ඒ නිසා අපි download කරගත්තු IPSW එක මෙයාට මෙතනදී select කරලා දෙන්න. shift key එක press කරලා දුන්නට පස්සේ ඔයාලට පුළුවන් internet download එක pause කරලා ඔයාලා download කරගත්තු IPSW එක මෙතනට දෙන්න. right. ඉතින් මේ තියෙන්නේ මම download කරගත්තු IPSW එක. ඉතින් මේක select කරලා open දුන්න ගමන් මේක process වෙන්න පටන් ගන්නවා. right. මුලින්ම මේ වෙන්නේ මේක ISO file එක extract වෙන එක. ඉතින් extract වෙලා මේ IPSW file එක extract වෙනවා. ඉතින් මේ extract වෙන්න ඔයාලගේ computer එකේ
ස්පේස් එක තියෙන්න ඕනේ. ස්පේස් එක මදි වුණොත් එරර් එකක් එන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍ය GB 5ක විතර ස්පේස් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් එක්ස්ට්‍රැක්ට් වෙලා ඉවරුණාට පස්සේ මෙතන iPhone එක ප්‍රිපෙයාර් කරනවා මෙයා software installation එකට. ඒ preparation එකෙන් පස්සේ IPSW එක verify වෙනවා. ඉතින් මේක verified IPSW විතරයි සාමාන්‍යයෙන් ලේසියෙන් අපිට install කරන්න පුළුවන් වෙන්නේ iPhone එකකට. unverified ඒ වගේම pirated copies ගහන්න අමාරුයි. ඉතින් මේක Apple verification එකෙන් pass වුණාට පස්සේ ඔයාලගේ iPhone එකට මේක install වෙන්න පටන් ගන්නවා මේ විදියට. ඉතින් මේකට සාමාන්‍යයෙන් පැය භාගයක විනාඩි 35ක විතර කාලයක් යනවා. මම මේක මෙතනදී ස්පීඩ් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන progress bar එකක් යනවා iPhone එකේ සහ iTunes එකේ උඩින් පෙන්නනවා වෙන දේවල් මොනවද කියලා ඔක්කොම. ඉතින් මේක තමයි official method එක. ඉතින් අපිට වෙනත් third party software තියෙනවා. ඒව use කරලත් install කරන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ ගැන ඉදිරියේදී videos අරගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් software installation එකේ පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් iPhone එක මේ විදියට connect වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ iCloud එකක් තිබුණොත් ඒ iCloud එක බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනදී පෙන්නනවා iCloud password දීලා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් iCloud අමතක වෙච්ච එකක් නම් අපිට සිද්ධ වෙනවා iCloud bypass එකකට එහෙම නැත්නම් recovery process එකකට යන්න. ඉතින් මේකෙත් iCloud bypass එක කොහොමද කරන්නේ කියන එක වීඩියෝ එකක් ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ last update එක, ඒ කියන්නේ iOS firmware update නවත්තපු ෆෝන් වල iCloud bypass කරලා සෑහෙන වැඩ ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපි සාර්ථකව iPhone 6 Plus එකට ඒකේ තියෙන latestම IPSW එක install කරා. ඉතින් ඔයාලට මේක ගෙදරදීම තනියම කරගන්න පුළුවන් දෙයක්. අවශ්‍ය කරන tools ටික සහ ඒ දැනුම තියෙනවා නම් ඉතින් ඔයාලට මේක follow කරලා වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඉක්මනින්ම අපි මේකේ iCloud bypass වීඩියෝ එක අරන් එන්න බලාපොරොත්තු වෙනවා. රැඳිලා ඉන්න subscribe කරන්න. ඒ වගේම ඔයාලට NFT වීඩියෝ එක අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා රැඳිලා ඉන්න, subscribe කරන්න, comment කරන්න, යාළුවෝ අතර වීඩියෝ එක share කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.